හායි ගයිස්, ඉතින් ඔන්න සුබ දවසක් කියන ගමන් හැමෝටම ඔන්න ඔයාලා ආසාවෙන් බලන් හිටපු වාහනේ අද එළියට දැම්මා. ඉතින් වැල්ලම්පිටි ෆුල් මොඩිෆිකේෂන් එකක්. ඉතින් 201 තමයි නම්බරේ. ඉතින් නම්බරේ අදාළම නෑ අපිට. ඉතින් කම්ප්ලීට් වැඩක් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලගේ වාහනේත් මේ විදිහට කරගන්න ඕන නම් එකම තැනකින් අපිට කතා කරන්න මధుවන්ත මොඩිෆයි සෙන්ටර් වීරකැටිය. ඉතින් දිනයක් දාගෙන වෙලාවක් දාගෙන වාහනේ අරන් එන්න. ඉතින් ඒ වගේමයි කියන්න ඕන මේකත් පේන්ට් එක ගැන කියනවා නම් විෂට් කලර් එකක් තමයි ගහලා තියෙන්නේ. පාට තුනක් පේන එකක්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙනුත් ඒ පාට තුන මං හිතනවා පේනෙයි කියලා. ඒ වගේමයි මේකේ ලස්සන ෆොටෝ ටික අපේ මధుවන්ත මොඩිෆයි සෙන්ටර් පේජ් එකේ දාලා තියෙනවා. ඉතින් අපේ පේජ් එක වගේම YouTube channel එක, TikTok page එක තුනම ෆලෝ කරලා තියාගන්න. ඉතින් අපි තුනටම අපේ යන වැඩ ටික දානවා. ඉතින් ඔයාලට ඒවෙන් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔන්න 100%ක් උපරිම සාධාරණයට වැල්ලම්පිටි මොඩල් එකට උපරිම සාධාරණයක් කරලා තියෙනවා. ඉතින් ඔයාලගේ අදහස් ටිකත් අපිට අනිවාර්යෙන් දාගෙන යන්න. ඉතින් අපි කමෙන්ට් එකත් අනිවාර්යෙන් බලනවා. ඉතින් ඔයාලගේ වාහනේත් මේ විදිහට කරගන්න ඕන නම් එකම තැනකින් එකම වහලක් යටින් 100%ක් වැඩේ ඔරිජිනල් විදිහට වෙන්න ඕන නම් මధుවන්ත මොඩිෆයි සෙන්ටර් අපි වීරකැටිය කතා කරන්න. ඉතින් අපෙන් වාහන ගන්නත් පුළුවන් ඔයාලට. ගන්දර මොඩල් එක, මාතර මොඩල් එක, වැල්ලම්පිටි තුනම අපේ ගාව තියෙනවා. 200 ගණන් නම් අපි විකුණන්න ගේන්නේ නෑ වාහන. ඉතින් ඔයාලගේ වාහනේ හදලා දෙන්න පුළුවන්. එච් අකුරක් දැනට වැඩේ යන ගමන් තියෙන වැල්ලම්පිටි මොඩිෆිකේෂන් එක ගත්ත විෂට් කලර් එකක් ගහන්නේ. මං ඒ කලර් එක ගැන දැන්ම කියන්නේ නෑ. මොකද අපි අනිවාර්යෙන් අපි පේජ් එකට දානවා. ඒකත් මේ විදිහටම ෆුල් මොඩිෆිකේෂන් එකක් යන වාහනයක් අපිට ඔයාලට දෙන්න පුළුවන්. ඒකත් අපිට කතා කරලා ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඒ වගේමයි අලුත් නම්බර් තියෙනවා. ඉතින් ඒක අලුත් නම්බර් හොයන කට්ටියට අපි අලුත් නම්බර් දෙන්නත් පුළුවන්. ඉතින් YouTube channel එකේ අපි උඩින්ම දාලා තියෙනවා link එක. ඉතින් ඒකට ගිහිල්ලා subscribe පාරක් දාගෙන යන්න. එහෙනම් යාළුවනේ හැමෝටම ජය වේවා, බුදු සරණයි.